ආයුබෝවන් කියලා පිළිගන්නවා A9 Tech YouTube නාලිකාවට. අද මේ වීඩියෝ එකෙන් මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සබන් නිෂ්පාදනයේදී අපි පවත්වාගෙන යා යුතු ක්‍රමයන් පිළිබඳව. මොකද වර්තමානයේ වෙළඳපළ තුළ සබන් වල මිල ඉතාමත් ඉහළ යාමත් එක්ක බොහෝ පිරිසක් නිරත වෙලා තියෙනවා ගෘහස්ථිතව මේ සබන් නිෂ්පාදනය සිදු කරන්න. ඒ වගේම තවත් අය පෙළඹිලා තියෙනවා මේ සබන් නිෂ්පාදනය කරලා වෙළඳපළට නිකුත් කරන්නට. මේ වෙළඳපළට නිකුත් කරනවා කියන කාරණයක් එක්ක අපිට දැකගැනීමේ හැකියාවක් තියෙනවා. ඊටමත් ශීඝ්‍රයෙන් මේ සබන් වර්ග නිෂ්පාදනය කරලා විවිධ වෙළඳ නාම යටතේ මේ වෙළඳපළ තුළට නිකුත් කිරීමක්. ඉතින් මේ එක්ක පාරිභෝගිකයන් වගේම නිෂ්පාදකයන් දැනගත යුතු මේ සබන් වල ප්‍රමිතිය පිළිබඳව අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සබන් නිෂ්පාදනය කරලා වෙළඳපළ තුළට නිකුත් කරන්නට බලාපොරොත්තු වෙන අයෙක් නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. මොකද ඔයාගේ ව්‍යාපාරයට ඉතාමත්ම වැදගත් වෙන කරුණු රාශියක් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වෙළඳපළ තුළ ඔයා සබන් නිෂ්පාදනයෙන් ඉදිරියට යන්නට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මොනවද ඔයාගේ සබන් එක තුළ තියෙන්නට ඕනි ප්‍රමිතිය කෙනෙක් පිළිබඳව තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් ඔය කට්ටිය දැක්කලා ඇති සමහර සබන් වර්ග පිළිබඳව පාරිභෝගිකයන් විවිධ අදහස් දක්වනවා. සමහර අය කියනවා මට ඒ සබන් වර්ගය පාවිච්චි කරන්නට බෑ මගේ අත කසනවා. එහෙමත් නැත්නම් සමහර අය කියනවා ඒ සබන් වර්ගය මට හරි සැරයි. මගේ හැම වේලෙනවා. එහෙමත් නැත්නම් මගේ හැම යනවා. මෙන්න මේ වගේ විවිධ අදහස් විවිධ සබන් වර්ග පිළිබඳව පාරිභෝගිකයන් අදහස් දක්වනවා. ඉතින් ඔයාත් ව්‍යාපාරයක් විදිහට මේ සබන් නිෂ්පාදනය කරනවා නම් මෙන්න මේ වගේ දෝෂාරෝපණ වලින් ඉවත් වෙලා ඒ සබන් කැටේ හොඳයි කියන මට්ටමට ඔයාගේ නිෂ්පාදනය හොඳයි කියන මට්ටමට ඔයාගේ සබන් කැටේ ප්‍රමිතිය පවත්වාගෙන යන්න. ඉතින් මේ පිළිබඳව තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මොනවද මේ ප්‍රමිති? පවත්වාගත යුතු ප්‍රමිති. පළවෙනි ප්‍රමිතිය තමයි TFM වගේ. ඊළඟට අපි පවත්වාගෙන යා යුතුයි මේ සබන් කැටේ pH එක. ඒ වගේම තමයි අමුද්‍රව්‍ය වල ප්‍රමිතිය. ඒ වගේම මේ નિયમિત ආකාරයෙන් සබන් පදම් කිරීම. මෙන්න මේ කියන කරුණු කාරණා මොනවද කියන එක පිළිබඳව තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි මුලින්ම කතා කරමු මේ TFM අගය. එහෙමත් නැත්නම් අපි කියනවා total fatty matter. මේකේ තියෙන මේද ප්‍රමාණය. සබන් කැටයක අඩංගු වෙන මේද ප්‍රමාණය. අපි දැකලා තියෙනවා වෙළඳපොලෙන් අපි ගේන සබන් කැටයක ගහලා තියෙනවා TFM අගයක්. ඔය කට්ටිය හොඳින් මේ සබන් ඇසුරුම දිහා බැලුවොත් එහෙම මේ TFM අගය සඳහන් කරලා තියෙනවා. ඉතින් ලංකාවේ අනිවාර්යෙන්ම සබන් වල මේ TFM අගය සඳහන් කළ යුතුයි. මේක ලංකාවේ විතරක් නෙවෙයි ලෝකේ කොයි රටක ගිහිල්ලා ඔයා බැලුවොත් සබන් ඇසුරුමේ අනිවාර්යෙන්ම ඒ සබන් වල අඩංගු වෙන TFM එක කොච්චරද කියන එක percentage එකක් විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ සබන් ශ්‍රේණිගත කිරීමේදී පළවෙනි ශ්‍රේණිය, දෙවෙනි ශ්‍රේණිය, තුන්වෙනි ශ්‍රේණිය කියලා ශ්‍රේණිගත කිරීම සිදු කරනවා. මේ ශ්‍රේණිගත කිරීම සඳහා ප්‍රධාන වශයෙන්ම භාවිත කරන්න ලබන්නේ මේ TFM අගය තමයි. ඉතින් මේ TFM අගය මත පදනම්ම පළවෙනි ශ්‍රේණිය, දෙවෙනි ශ්‍රේණිය, තුන්වෙනි ශ්‍රේණිය විදිහට වෙන් කරන සබන් අපි පළවෙනියට සුවඳ සබන්. එහෙමත් නැත්නම් අපි කියන පළවෙනි ශ්‍රේණිය සුවඳ සබන්. මේවා TFM අගය 75ට වඩා වැඩි අගයකින් යුතු වෙන්න ඕන. ඔයා සුවඳ සබන් නිෂ්පාදනය කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාගේ සබන් කැටේ TFM අගය 75කට වඩා වැඩි විය යුතුයි. ඊළඟට දෙවෙනි කාණ්ඩේ සබන් වර්ග. මේවා 50ත් 60ත් අතර TFM අගයකින් යුක්ත විය යුතුයි. 50ට වඩා අඩු TFM අගයක් යුක්ත සබන් වර්ග අපි තුන්වෙනි කාණ්ඩයේ සබන් වර්ග විදිහට හඳුන්වලා දෙනවා. ඉතින් රෙදි සේදුම් සබන් අයිති වෙන්නේ මේ දෙවෙනි කාණ්ඩයේ දෙවෙනි ශ්‍රේණිගත කිරීම යටතේ. එනම් 50ත් 107ත් අතර TFM අගයකින් යුතු සබන් වර්ග තමයි රෙදි සේදුම් සබන් වෙන්නේ. ඉතින් ඔයා ඉදිරියේදී රෙදි සේදුම් සබන් ව්‍යාපාරයට අත ගහන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාගේ සබන් කැටේ TFM අගය 50ට අඩු නොවෙන්නට වග බලා ගත යුතුයි. 50ට වැඩි වුණාට කමක් නැහැ, 60ට වැඩි වුණාට කමක් නැහැ. 50යි 60යි මට්ටමේවත් අවම පවත්වාගෙන යා යුතුයි ආගේ TFM අගය. ඉතින් මේ TFM අගය කොහොමද අඩු වැඩි වෙන්නේ? ඉතින් අපි කියනවා ලෙදර් සබන් කියලා.
ඔය කට්ටිය අහලා ඇති ලෙදරින් සබන් කියලා කියනවා. මේ ලෙදරින් සබන් කියන එක තමයි අපි ඇඟේ ගන්න ගන්න. එහෙම නැත්නම් අපි සුවඳ සබන් විදිහට හඳුන්වන්නේ මේ ලෙදරින් සබන්. මේවා පිරිසිදු පිරවුම්කාරක ගොඩක් අඩුයි. ඉතින් පිරවුම්කාරක අඩු වෙන්න මේකේ TFM අගය ඉහළ යනවා. ඉතින් 75ක් දක්වා අපිට පිරවුම්කාරක TFM අගය 75ක් වෙනකන් අපිට පිරවුම්කාරක ඉන්නේ හැකියාවක් තියෙනවා. හැබැයි අපි සුවඳ සබන් නිෂ්පාදනය කරන කෙනෙක් නම් ඊට අදාළ පිරවුම්කාරක අපිට පුළුවන් ආයුර්වේදීය කුඩු වර්ග. ඒ කියන්නේ වෙනිවැල් ගැට කුඩු, සඳුන් කුඩු මේ වගේ දේවල් එකතු කරන්නට හැකියාවක් තියෙනවා. සමහර වෙලාවට අපිට පුළුවන් සෝඩා ඇෂ් එකතු කරන්නට. ඒකත් නිසි ප්‍රමිතියකින් යුතුව අපි එකතු කිරීම සිද්ධ කරන්නට ඕනි. ඒකේ තියෙන උපරිම ඒ කියන්නේ අපිට එකතු කරන්නට පුළුවන් අගය පමණක් එකතු කරන්නට ඕනේ. ඊට වඩා අපි එකතු කිරීමක් නොකළ යුතුයි. ඊට පස්සේ අපි රෙදි සේදුම් සබන් නිෂ්පාදනය කරනවා නම් පිරවුම්කාරක අපිට ගොඩක් භාවිතා කරන්න පුළුවන්. මොකද මේකේ TFM අගය අඩු වෙන්නේ රෙදි සේදුම් සබන් වල මේ පිරවුම්කාරකත් එක්ක. ඔය කට්ටිය දන්නවා සුවඳ සබන් කෑල්ලකට වඩා රෙදි සේදුම් සබන් කෑල්ලක් මිලෙන් අඩුයි. මොකද මේකේ තියෙන TFM අගය වෙනස් වෙලා තියෙනවා. රෙදි සේදුම් වල පිරවුම්කාරක ප්‍රමාණය වැඩි වෙනවා. පිරවුම්කාරක ප්‍රමාණය වැඩි වෙන්න TFM ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් මේකත් එක්ක තමයි මිල අඩු වීමක් සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් TFM අගය වැඩි වෙන්න සබන් වල මිල වගේම ගුණාත්මකතාවය ඉහළ යනවා. TFM අගය අඩු වෙන්න සබන් වල මිල අඩු වීම වගේම ගුණාත්මකතාවය යම් තාක් දුරකට පහළ යෑමක් සිද්ධ වෙනවා. මෙතන ගුණාත්මකතාවය යම් තාක් දුරකට පහළ ගියා කියලා අපිට රෙදි සේදුම් සබන් වල ගුණාත්මකතාවයක් නැහැ කියන එක මේන් අදහස් කරන්නේ. ඒ කියන්නේ අපිට ඇඟේ ගන්න ඒ තියෙන ප්‍රොපර්ටිස් අඩු වෙනවා කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. ඉතින් මේකේ අපි කතා කරන්න දේ තමයි ප්‍රධාන වශයෙන් සුවඳ සබන් නිෂ්පාදනය කරන කෙනෙක් නම් TFM අගය 75කට වඩා ඉහළින් තබා ගත යුතුයි. ඒ වගේම ඔයා රෙදි සේදුම් සබන් නිෂ්පාදනය කරන කෙනෙක් නම් 50 60ත් අතර TFM අගයක් පවත්වාගෙන යා යුතුයි. ඒ කරමු මේ සබන් වල තියෙන්නට ඕනි pH පිළිබඳව. අපි යම් ද්‍රාවණයක ආම්ලිකතාවය හෝ වාෂ්ණිකතාවය අපි මනිනු ලබන්නේ මේ pH අගය පදනම් කරගෙන. ඉතින් අපි මේ ඇඟේ ගල්වන සබන් ඒ වගේම රෙදි සේදුම් සබන් කියන දේවර්ගයේම pH අගය ඉතාමත් වැදගත් වෙනවා. මොකද අපි මේවා අපේ සමත් එක්ක ස්පර්ශ වෙන නිසා. ඉතින් ඔය කට්ටිය දන්නවා pH අගය තීරණය කරන ලබන්නේ 0.14ත් අතර අගයන් මත. ඉතින් 0.6ත් අතර අපි කියනවා ආම්ලිකයි කියලා. එතකොට අපි කියනවා 7 උදාසීනයි කියලා. 8යි 14යි අතර අපි කියනවා වාෂ්මිකයි කියලා. ඉතින් මේ අම්ල උදාසීන වාෂ්මික කියන දර්ශක අතර අපි නිෂ්පාදනය කරන සබන් කොයි අගයන් වලද තියෙන්නට ඕනි කියන එක පිළිබඳව අපි හරි අවබෝධයක් තියෙන්නට ඕනි. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරනවා කොහොමද අපි pH අගය මැනගන්නේ, ඒ වගේම අපේ සබන් වල කොයි pH අගයන්ද පවත්වාගත යුතු වෙන්නේ කියලා. ඉතින් එහෙනම් pH අගය 12 වගේ වාෂ්මික පැත්තට යනවා නම් අපේ සබන් මේවා සමමත පාවිච්චි කරන්න හොඳ නැති සබන් කියලා අපි කියනවා. මොකද මේ වගේ සබන් අපි පාවිච්චි කරොත් එහෙම සම ගැලවිලා යනවා. හරියට සබන් එක අපි පදම් කරේ නැත්නම් මේ සබන් එකේ pH අගය ඉතාමත් ඉහළයි. එතකොට අර මම මුලින් කිව්ව පාරිභෝගික කියන්නේ ඒ සබන් වර්ග ගෑවහම මගේ අතේ සම යනවා. මෙන්න මේ කියන්නේ pH 12 වගේ කාණ්ඩේ සබන් ගැන. මේක නිසි ප්‍රමිතියක් නැති සබන්. ඒ කියන්නේ සබන් කැටය නිසියාකාරව න්යා පදම් කරලා නැහැ කියන එක. ඊළඟට pH අගය 11. මේකත් අපි කියනවා සම මත ගෑවෙන්න හොඳ නැහැ. මේ ප්‍රමිතියේ තියෙන සබන් වුණත් සම මත ගෑවෙන්න හොඳ නැහැ. මේක සම වේලනවා. අපි කියනවා සමහර අය කියනවා මම මේ සබන් වර්ගය පාවිච්චි කරාම මගේ හැම වේලෙනවා කියලා. මෙන්න මේ pH 11ත් වගේ අගයක තියෙන සබන් පාවිච්චි කරාම මෙන්න මේ තත්ත්වය ඇති වෙනවා. ඊළඟට pH අගය 10. මේක තමයි අපි කියන්නේ හැම මත ආලේප කරන්නට හොඳ උචිත මට්ටමේ pH අගය. ඒ වගේම තමයි පිරිසිදු කිරීම ගුණය ඉතාමත්ම ඉහළයි.
මේකට අපි කියනවා ලෙදරින් සබන්. එහෙමත් නැත්නම් ලෙදරින් සෝප් කියලා ඔය කට්ටිය අහලා ඇති. හැබැයි සම වියලීමේ ගතිය යම් තාක් දුරකට මේකේ තියෙනවා. හැබැයි pH අගය 9 වෙද්දී ඔයගේ සබන් කැටය සම මත ආලේප කිරීමට 100%ක් සුදුසු මට්ටමට පැමිණිලා තියෙනවා. ඒ වගේම පිරිසිදු කාරක හැකියාව තම හොඳ මට්ටමකට පැවතිලා තියෙනවා. ඒ වගේම සමේ තෙතමනය රැක දෙන්න මොයිස්චරයිසර්ස් ගතිය ඉතාමත් හොඳ මට්ටමක මේ සමත් තියෙනවා. ඊළඟට pH අගය 8 කියන ප්‍රමාණය මේවා සම මත පාවිච්චි කරන්නට පුළුවන්. හොඳයි, ආරක්ෂිතයි. හැබැයි මේවා සමේ තෙතමනේ ඉතාමත් හොඳට රැක දෙන සබන්. ඉතින් මෙන්න මේ වගේ pH අගය 8 පැත්තට පැමිණියාම අපිට පුළුවන් වෙළඳපළට අපේ සබන් නිකුත් කරන්නට. හැබැයි අපි කියනවා pH අගය යම්කිසි ප්‍රමාණයකින් 7 මට්ටමකට පැමිණෙනවා. මේකට කිසිම පිරිසිදු කිරීමේ හැකියාවක් නැහැ. පෙන නැගීමක් සිද්ධ වෙන්නේ නැහැ. බොහෝ විට අපි කියනවා කල්ලිකුත් තුණු සබන් වල pH අගය 7 වගේ අගයක් යනවා. ඉතින් ඔය කට්ටියට පුළුවන් මේ ඔය කට්ටියගේ සබන් වල ප්‍රමිතිය මැනගන්නට. මේ සඳහා අපිට පාවිච්චි කරන්නට පුළුවන් pH කඩදාසි. ඉතින් pH කඩදාසි අපි කොහොමද පාවිච්චි කරන්නේ? සබන් ග්‍රෑම් 2ක ප්‍රමාණයක් අපි ඩිස්ට්‍රියල් වෝටර් ඩිස්ට්‍රියල් වතුර නැත්නම් අපි කියන ආශ්‍රිත ජලය කියලා මේවා ග්‍රෑම් 8කට සබන් ග්‍රෑම් 2ක් දිය කරලා ඉවර වෙලා අපිට මේ තුල pH කඩදාසියක් ගිල්වලා තමලා අපිට බලන්න පුළුවන් කොහොමද අපේ සබන් කැටේ pH අගය කියන එක පිළිබඳව. ඒත් එක්කම අපි ඊළඟට දැනගත යුතු කාරණයක් තමයි සබන් වල තියෙන්න ඕනි ජල ප්‍රතිශතය. සාමාන්‍යයෙන් අපි කියනවා අපි නිෂ්පාදනය කරන ලබන සබන් වල 5.4 බිඳුවේ ඉඳන් 15.12 දක්වා ජල ප්‍රතිශතයක් සබන් වල තියෙන්නට ඕනේ කියලා. මෙන්න මේ සබන් මේ ප්‍රමාණවල සබන් දියවීමේ ගතිය ඉතාමත් අඩුයි. ඔය කට්ටිය දන්නවා ඇති. සමහර පාරිභෝගිකයන් කියනවා අපි අපි ගත්ත සබන් කැටේ දිය වෙලා යනවා. කිරිබත් කැටයක් වගේ කියලා. ඉතින් මෙන්න මේ කිරිබත් කැටයක් වගේ කියන සබන් වල ජල ප්‍රතිශතය ඉතාමත් ඉහළයි. ඉතින් අපි නිෂ්පාදනය කරන ලබන සබන් වල ජල ප්‍රතිශතය 5.4 බිඳුවේ ඉඳන් 15.12 කියන ප්‍රමිති පරාසය තුල පවත්වා ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් මේක අපිට බලන්නට පුළුවන් සබන් ග්‍රෑම් 10ක් වගේ ප්‍රමාණයක් අපිට පුළුවන් මයික්‍රෝවේව් oven එකක් තුල වේලන්නට. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට මයික්‍රෝවේව් oven එකක් නැත්නම් සාමාන්‍ය oven එකක් පාවිච්චි කරගන්න පුළුවන්. සබන් ග්‍රෑම් 10ක් අපිට පුළුවන් පුංචි තහඩු කෑල්ලක් උඩ තියලා මේ සබන් ග්‍රෑම් 10 අපි මයික්‍රෝවේව් oven එක තුල හෝ මේ oven එක සාමාන්‍ය oven එකක් තුල වේලන්න. ඉතින් වේලුවාට පස්සේ ලැබෙන බරෙන් අපි දාපු බර අඩු කරලා මේක ප්‍රසන්ටේජ් එකක් විදිහට හදාගන්න පුළුවන් අපිට අපේ සබන් කැටේ කොච්චර ජල ප්‍රතිශතයක් තියෙනවද කියන එක පිළිබඳව. ඒ වගේම තමයි අපි සබන් නිෂ්පාදනය කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඊළඟට අපි භාවිතයට ගන්න අමුද්‍රව්‍ය වල ප්‍රමිතිය පිළිබඳවත් සැලකිලිමත් වෙන්නට ඕනි. මොකද මේ අමුද්‍රව්‍ය වල ප්‍රමිතියත් එක්ක තමයි ඔයාගේ සබන් කැටේ ප්‍රමිතිය තීරණය වෙන්නේ. ඉතින් ඔය කට්ටිය දන්නවා මේකේ ප්‍රධාන අමුද්‍රව්‍යයක් තමයි සබන් නිෂ්පාදනය සඳහා භාවිතා කරන ප්‍රධාන අමුද්‍රව්‍යයක් තමයි මේ පොල් තෙල්. එහෙමත් නැත්නම් අපි පාවිච්චි කරනවා red oil, palm oil. මේ වගේ විවිධ ඔයිල් වර්ග අපි පාවිච්චි කරනවා. සමහර අය මණ්ඩි තෙල්. මෙන්න මේ වගේ සමහර විවිධ තෙල් වර්ග අපි පාවිච්චි කරනවා. ඉතින් මේ තෙල් වර්ග පිරිපහදු කිරීම සඳහා හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ්, සල්ෆියුරික් ඇසිඩ් වගේ ඇසිඩ් වර්ග විවිධ වෙලාවල් වලදී භාවිතා කරන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. මෙන්න මේ වගේ හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ් එහෙම නැත්නම් සල්ෆියුරික් ඇසිඩ් භාවිතා නොකළ තෙල් වර්ග අපි අනිවාර්යෙන්ම අපේ සබන් නිෂ්පාදනය සඳහා භාවිතා කරන්නට ඕනේ. සමහර විට ඔය කට්ටිය රෙඩ් ඔයිල් ගෙනල්ලා පිරිපහදු කරලා පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. මණ්ඩි තෙල් අමරලා ඔය කට්ටිය පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. එහෙමනම් ඔයාගේ සබන් නිෂ්පාදනයේදී අනිවාර්යෙන්ම ඔයාලා මේවා පිරිපහදු කිරීම සඳහා කෝස්ටික් සෝඩා වගේ යමක් පාවිච්චි කරනවා නම් තාමත් හොඳයි කියන එක තමයි මගේ මතය. ඒ වගේම තමයි ඔය කට්ටිය නිෂ්පාදනය කරන සබන් නිෂ්පාදනය කරපු ගමන් වෙළඳපළට නිකුත් කරොත් එහෙමනම් මේ සබන් වල ප්‍රමිතිය ඉතාමත්ම බාල මට්ටමේ තියෙනවා. මොකද
pH අගය හරියට පාලනය වෙනවා නැති සබන් තමා ඔයා වෙළඳපළට නිකුත් කිරීමක් කරන්නේ. එහෙනම් ඔයා නිසියාකාර නිසි ප්‍රමිතියකින් යුතු සබන් වෙළඳපළට නිකුත් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මේ සබන් පදම් කිරීමක් සිදු කරන්න ඕනේ. මොකක්ද මේ සබන් පදම් කිරීම කියලා කියන්නේ? අපි සබන් නිෂ්පාදනය කරලා ඉවර වෙලා අපි මේ සබන් සති දෙකක පමණ කාලයක් මද පවනේ පදම් වෙන්නට හරිනවා. මේකෙන් අපි කරනු ලබන්නේ සබන් කැටය තුළ තියෙන pH අගය පාලනය කිරීමක් සිදු කරනවා. ඒ වගේම තමයි මේක තුළ යම්කිසි ප්‍රමාණයකින් කෝස්ටික් සෝඩා ඉතිරි වෙලා තියෙනවා නම් මේවා උදාසීන මට්ටමට පත්වීම සිද්ධ කිරීම සිද්ධ වෙනවා. අනිවාර්යයෙන්ම මේ කරුණු කාරණා පිළිබඳව ඔයා සැලකිලිමත් වෙන්නට ඕනි. අනිවාර්යයෙන්ම සබන් සති දෙකක කාලයක්වත් පදම් කිරීමෙන් අනතුරුව තමයි ඔය කට්ටිය වෙළඳපළ තුළට මේවා නිකුත් කිරීම සිද්ධ කරන්නට ඕනි. ඉතින් සබන් ව්‍යාපාරයක් පිළිබඳව ඔය කට්ටිය කියන දකිනවා නම් නැත්තම් දැනටමත් සබන් ව්‍යාපාරයක් ආරම්භ කරලා තියෙනවා නම් මෙන්න මේ ප්‍රමිතීන් අනිවාර්යයෙන්ම ඔයා පාලනය කරගන්නට ඕනි. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ ව්‍යාපාරය තුළ ඉතාමත් දිගු ගමනක් යන්නට. ඉතින් මේ වීඩියෝ එක අද ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු මොනවද මේ සබන් නිෂ්පාදනය සඳහා අපි භාවිතා කරනු ලබන උපකරණ සහ මූලික සබන් කොහොමද අපි නිෂ්පාදනය කරන්නේ. එහෙම නැත්නම් අපි කියන බේසික් සෝප් එකක් කොහොමද නිෂ්පාදනය කරන්නේ කියන එක පිළිබඳව අපි කතා කරමු. ඊළඟට අපි කොහොමද වැඩි දියුණු කරන ලද සබන් වර්ග නිෂ්පාදනය කරන්න කියන එක පිළිබඳව කතා කරමු වීඩියෝ වලින් දිගටම. ඉතින් එහෙනම් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයා subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මොකද සබන් නිෂ්පාදනය පිළිබඳව ඔයා උනන්දුවෙන් ඉන්න කෙනෙක් නම් ඒ වගේම බටු නිෂ්පාදනය, බටු නිර්මාණ, ඒ වගේම ස්වයං රැකියාව පිළිබඳව ඔයා උනන්දුවෙන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන් subscribe කරන්න. මොකද අපි මේ පිළිබඳව ඔය කට්ටියට නිරන්තරයෙන් නිවැරදි තාක්ෂණය සහ නිවැරදි දැනුම ලබා දීමට කටයුතු කරනවා. එසේනම් සියලු දෙනාටම සුබ දවසක්.